හායි, අපි ගියා අලුත් කඩේ ස්ට්‍රීට් ෆුඩ් වලට. ජුම්මා මොස්ක් එක පැත්තට ගියේ. T20 match එකත් එදා තිබුණා. ඒක නිසා අපිට කාර් එක ළඟටම ගේන්න බැරි වුණා. ඔහොම යන අතරතුරේ අපි දැක්කා ක්‍රීමි කෝන් කියලා ප්ලේස් එකක්. අපි ඉතින් පොඩ්ඩක් නැවතිලා පොඩ්ඩක් චෙක් කරලා බැලුවා කොහොමද කියලා. හැබැයි ක්‍රවුඩඩ් ටිකක් වෙලත් යනවා ඒගොල්ලන්ගේ මේ අයිස්ක්‍රීම් එක ගන්න. අයිස්ක්‍රීම් එක හොඳයි, රහයි. හැබැයි සීනි නම් ටිකක් වැඩි. ක්‍රීමි ගතියක් නම් තිබුණා ගොඩාක්. ඉතින් කඩේ ඉස්සරහට වෙලාම අපි දෙන්න කෑවා ඕක ඉතින්. මොකද අරන් යන්න බෑ දිය වෙනවත් එක්කනේ. අනිත් එක මාර රස්නේ එළියේ ඒ වෙලාවේ. ඔහොම යනකොට අපිට හම්බුණා හම්ප්ටි ඩම්ප්ටි බර්ගර් කියලා. මරු නම. ඒකෙත් පොඩි ස්පොට් එකක්. බර්ගර්සුයි බර්ගර් එකකුයි අපි ගත්තා සබ්මැරින් මිනි සබ්මැරින් එක. ඒකත් ඉවර වෙලා අපි ඔහොම යනකොට දැක්කා බන්ස් ගොඩාක් තියෙන අම්බෝ නිකන් බන්ස් වලින්ම පිරිච්ච කඩයක්. අපි එකින් එක බන් එකක් අරන් බැලුවා. හැබැයි බන් එක කියන තරම් නම් රහ නෑ. ඒක අනිත් එක එයාලා දෙන්නෙත් හීට් කරලා. අපි ගෙදර යන තුරු දැක්කා හොඳ රොටි කඩයක්. අපි රොටි කඩෙන් බිත්තර රොටි දෙකකුත් අරගෙන ලුණු මිරිසුත් අරගෙන අපි කාර් එක උඩ තියාගෙනම කෑවා. ඉතින් ඕගොල්ලන්ගේ සජෙෂන්ස් කමෙන්ට්ස් එහෙම තියෙනවා නම් අපිට කියන්න. අපි ආසයි ඒවා දැනගන්න. Thank you.